Welcome to EPAL channel. Grow with EPAL. මේකම කියන්න Payoneer එකකින් register වුණා නම් ඔයගලන්ට ලැබෙන privilege එකක් ගැන මම කියනවා videos කීපයක මේ පිළිබඳව සඳහන් කරා. ඒක dedicated video එකක් කරන්නේ ඒකයි. අකමැති කෙනෙක් ඉන්නෝ නම් link එකට ගිහලා register වෙන්න එපා. ඕකාක වගේ path එකේ යන්න කිසිම ඒකට push කිරීමක් කිසිම දෙයක් නෙමෙයි. මේක link එකෙන් register වෙච්ච කට්ටිය හරි register වෙන්න ඉන්න කෙනෙක් නම් මෙන්න මේක වැදගත් වෙයි. link එක තියෙනවා මගේ affiliate link එක Payoneer එකට register වෙනවා නම් ඒක යන එකට register වෙනකොට වෙනාට පස්සේ $1000ක් reach කරාම $50ක් ලැබෙනවා. $1000ක් reach කරන එක ලොකු දෙයක් නන් නෙමෙයි. ඒක ගොඩක් කට්ටිය දන්නවා ඇතිනේ. right. ඒක easily වාට ගන්න පුළුවන්. අනිත් එක තමයි එතකොට ඒක ගත්තා කියන ඒක Payoneer එකෙන් දෙන එකන්නේ. එතකොට EPAL එකෙන් දෙන දෙයක් තමයි මේ privilege එක. මේක මට දෙන්න අවශ්‍යතාවයක් නැහැ ඇත්තට. ඕනම නොදී ඉන්න පුළුවන්. right. මම කල යුතු දෙයක්වත් නෙමෙයි. හැබැයි what I appreciate most is what I value most is the belief that you have put on EPAL. EPAL කියන්නේ තීව්‍ර විශ්වාසය සහ මං කෙරේ තිබු විශ්වාසය නිසා මේක මම බලමු අවුරුද්දක් යනකම් වගේ ගයිඩ් කරන්න මං හිතාගෙන ඉන්නවා. whoever who sign ups ඒකට එන්න පුළුවන්. එතකොට මේකේ content වීඩියෝ වල share වෙන්නේ නැහැ. එතකොට මගේ post වලවත් share වෙන එකක් නැහැ. ගොඩක් විදිහට යන්නේ නැහැ. මගේ sessions වලවත් නැහැ. ඒ කියන්නේ sessions වල මම කරන්නේ නැහැ. මේකේ තරම් privilege එකක් තියෙන නිසා මම මේක කරනවා. ඉතින් Payoneer the trust the privilege. Payoneer එක trust කරන නිසා දෙන privilege එක. එතකොට මේකෙදි මම දෛනිකව සතිපතා හෝ මාසපතා එක කාලවල වලදී මම මේකේ මගේ hand pick items උටන් දෙනවා. එතකොට random scan කරන ඒවා, එතකොට discussions එක වෙලාවට one to one discussions වගේ ගොඩක් දේවල් මේකේ ඇතුලෙන් කරගන්න හැකියාව තියෙනවා. මොකද මේකේ ඇතුලේ මම believe කරනවා මේ කට්ටියකට පුළුවන් වෙයි කියලා ඒගොල්ලන්ගේ ඇතුලෙන්ම කට්ටිය බිහි කරන්න හොඳ sellers-ලා. right. ඒ කියන්නේ අර community එකක් build කරනවා වගේ. එතකොට අනිත් දේ තමයි දැන් මේකට ආව කියලා මේ මොනවාද තමන්ට මේ දේ EPAL එකෙන් දී යුතු දෙයක් කියලා හිතන්න එපා. එහෙම දෙයක් නැහැ. මේක දෙන්නේ මම සපෝටිව් එක. මම පුෂ් කරන එක කරන්නේ. right. එතකොට මේ පුෂ් එක EPAL එක ස්ලැං මේ channel එකේ කොහොමදත් කරනවා. ඊට එහා ගියන්නේ මේක trust එක නිසා. දැන් තව කෙනෙක්ට තව ප්‍රශ්න තියෙනවනේ. මාව 100%කට වඩා trust කරන කට්ටිය ඉන්නවා Payoneer already හදපු කට්ටිය. ඒතර ඒගොල්ලන්ට මේකට අවස්ථාවක් නැති වෙන නිසා මම දැක ගොඩක් කමෙන්ට්ස් දාලා තියෙනවා මෙහෙමයි කියලා. ඒගොල්ලන්ට කිසිම ගැටලුවක් නැතුව සාමාන්‍ය කියන්නේ දැන් මම කියන්නේ නිකන් එක්සැම්පල් එකකට මේ privilege කට්ටියට මම 100%ක් දෙනවා නම් 90%කට වඩා content තියෙනවා channel එකේ තියෙනවා. ඒතකොට hand pick items තියෙනවා. මොනවාද මගේ මේ group එකෙත් තියෙනවා. ඉතින් ඒක තියෙනවා. ඒතකොට අර 10%ක් ඒ වගේ මං කියන privilege නම් ඒගොල්ලන්ට දෙයක් ලැබිය යුතුනේ. අන්න ඒ දේ ලැබෙනවා. ඉතින් ඒකම වුණා කියලා ඕගොල්ලන්ට දෙයක් නැති වෙන දෙයක් නෙමෙයි. ඕගොල්ලන්ට ලැබෙනවා. හැබැයි privilege කට්ටියට ඉතින් එහාට දෙයක් ලැබෙනවා. ඒක අර trust එකට දෙන දෙයක්. ඒ trust එක අනිත් කට්ටිය නැහැ කියන එක නෙමෙයි මීන් කරන්නේ. ඒ trust එකටත් මම හිතනවා බොහොම ආචාර කරනවා. බොහොම ස්තුතියි කියලා. මොකද දැන් සතියකට හරි ගිය weekend එකේ මම hand pick item 15ක් විතර මම normally share කරා. ඒතර සාමාන්‍යයෙන් සතියකට hand pick items 10කට කිට්ටු වෙන්න වගේ ගිය සතියේ share වුණා මේ average on average. අදත් කම share කරන්නේ නැති. ඉතින් group එකේ ඉන්නව නම් ඒ items උත් ගන්න පුළුවන්. එතකොට #EPAL research කියලා ගත්තොත් තව item හොයා ගන්න පුළුවන්. මේ හැමදේම තියෙනවා. ඉතින් කෙනෙක්ට worry වෙන්න එපා මෙහෙමයි කියලා. එතකොට link එකෙන් register වෙන කට්ටියට thank you for believing. welcome aboard. welcome on board. I think බොහොම ස්තුතියි විශ්වාස කරනවට welcome කියලා අති සාදරයෙන් පිළිගන්නවා එන්න කියලා. එතකොට මේ වීඩියෝ එකේ link එක තියෙනවා. යාට register වෙනවා නම් register වුණ කෙනෙක් නම් ඊට පල්ලෙහෙන් තියෙනවා link එක. Google form එකට fill කරන්න. මේක බොරුට fill කරපු කට්ටියත් හිටියා මේ register වෙලා නැතුව. මොකද මං ගාව list එක තියෙනවා. ඒතොර දෙක බලලා සංසන්දනය කරලා තමයි මම add කරන්නේ. ඒක තමයි add කරගෙන යනවා. කොහොම Payoneer ආවට පස්සේ තමයි ඒක add මේව කරන්නේ. ඒතොර Telegram කියන app එක ඔයගොල්ලන්ගේ තියෙන phones වලට දාගන්න. ඒකෙන් තමයි ගොඩක් ඉදිරියට යන්නේ. සමහරලාට FB private group එකකුත් හැදෙයි යන විදිය බලලා. එතකොට මේකේ transparency එකත් එක්ක තමයි කරන්නේ. එතකොට පුළන් වෙයි ගොඩක් දෙයක් කරන්න. ඇත්තට මේකෙන් ගොඩක් දේවල් වෙයි.
මොකද තියෙන දේවල් හංගන්න නැතුව අපි ෂෙයා කරගන්න හැකියාව තියෙන නිසා. එතනනුත් ගොඩක් හොඳ සෙලින් පිරිසක් බිහි වෙයි. සමහරවිට ඒකිනුත් බිහි වෙලා මගේ කන්ටෙන්ට් අරන් ඉගෙන උගන්වන කට්ටියත් බිහි වෙයි. හැබැයි මම නම් කියන්නේ ඒක තමයි විය යුත්තේම කියලා. කොපි නොකර. ක්‍රෙඩිට් එක හරි දීලා. රයිට්? හරි. එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවොත් මේ ආයි කියන්නේ අකමැති නම් ඔයා මේව කරන්න කිසිම මේ අහිතක් කිසිම දෙයක් නැහැ. කරන්න මුකුත් කරන්න යන්න එපා. යන්න මේව කරන්න නැතුව ඉතින් කැමති නම් ගිහිල්ලා මේ වෙලා මාත් එක්ක ඉදිරියට යන්න. රයිට්? මේක hands open අත් දෙක දිග කරලා ඕගලන්ට දෙන privilege එකක්. මේක මං දී යුතු එකක් නන් නෙමෙයි. අන්න ඒක ඔලිය තියන්න. right එහෙනම් බොහොම විශ්වාස කරලා බලන්න once again good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ sister channel එකේ පැල් hub එකත් subscribe කරන්න යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා මේ හැම එකකම තියලා දැනුම් වලදී ඉදිරියට යන්න අපිට chance and all the very best bring model Sri Lanka happy selling